Yeah. නිහඬ රෑවල් අතරේ මතක හිතට ළඟා වෙයි. හිනාවට යටින් හංගපු දුක් කඳුළු පිට වෙයි. කතා නොකිය ගිය අය අදත් හිතේ ඉඳී. ඒ දවස් හීන වගේ ඇස් ඉස්සරහින් යලි එයි. කොච්චර හංදා ඉන්න හිතුවත් මතක අමතක වෙන්නේ නැහැ. රිදුණු තැනක් තියෙනවා කවුරුත් දන්නේ නැහැ. හිතේ බර වැඩි වෙලා හුස්මක්වත් ගන්න බැරි වෙයි. මට විතරක් මේ වේදනාවද නැත්නම් ලෝකේම මෙහෙමයි. හිතේ බර වැඩි වෙලා හුස්මක්වත් ගන්න බැරි වෙයි. මට විතරක් මේ වේදනාවද නැත්නම් ලෝකේම මෙහෙමයි. ඔවුන්ට නම් ලේසි ඇති අමතක කරලා ඉන්න. මම විතරක් මතක වල අඳුරු පාරේ අහිමි වෙන්න. මොන කරුමෙකටද මේක කියලා හිත දවසින් දවස අහයි. ජීවිතේම එපා වෙලා අඳුරු හීනක් වගේ දිවයි. කවුරුත් අසරණ වෙන්න එපා, ඒක හරි බරක්. කියන්න කෙනෙක් නැති වෙලාවට හිත හඬාගෙන ඉන්නේ මර මරක්. හිතේ බර ටික ටික අඩු වෙයිද? කාලෙත් එක්ක හොඳ වෙයිද? මේ කඳුළු පස්සේ හරි සතුටක් දවසක එයිද? අමතක කරන්න බැරි දවස් හිතේ සදහටම ඉඳී. ඒත් මම තවමත් යන්නේ අලුත් හෙටක් හොයාගෙන ඉඳී. හිතේ බර වැඩි වෙලා හුස්මක්වත් ගන්න බැරි වෙයි. මට විතරක් මේ.